පසුගිය දවසක අපේ යාළුවෙක්ගේ 50th බර්ත්ඩේ එක තිබ්බා. යාළුවව සර්ප්‍රයිස් කරන්න තමයි ප්ලෑන් එක තිබ්බේ. ඉතින් මේ කාලෙට ගැලපෙන්න කේක් එක හදන්න හිතුණා. මෙන්න මේ කේක් එක තමයි මම හැදුවේ. හොඳයි ඔයාලත් එහෙනම් එන්නකෝ මගේ කේක් කාමරේට. අපි බලමු කොහොමද මේ කේක් එක හැදුවේ කියලා. මේ සඳහා මම කේක් වේලස්සන බේක් කරා. අඟල් 6 විශ්කම්බයේ තියෙන චොකලට් කේක් 3ක් මේ සඳහා මම බේක් කළා. ඒ වගේම මම අවශ්‍ය අයිසින් ප්‍රමාණයත් වේලස්සනම හදාගත්තා. මේ කේක් එක චොකලට් කේක් එකක් නිසා මම චොකලට් අයිසින් හැදුවා. කේක් 3ක් ගත්තේ මට අවශ්‍ය වුණේ පුංචි කේක් එකක් හදන්න. මොකද මේ දවස්වල පාටිස් කරන්න නැති නිසා ඒ ගෙදර ආයට විතරක් ඇති වෙන සයිස් එකේ කේක් එකක් පුංචි කේක් එකක්. ඉතින් මේ පුංචි කේක් එකට අවශ්‍ය ප්‍රමාණයට අයිසිනුත් මම හදාගත්තා. කේක් එකේ යට කොටසට අඟල් 6 කාඩ්බෝඩ් එකක් තියන රවුන්ඩ් කාඩ්බෝඩ් එකක්. ඊට පස්සේ මම හදන්නේ මේ කේක් තුනම අයිසින් ගාලා තට්ටුවක් විදිහට ස්ටැක් කරගන්නයි. කේක් එකේ උඩම ලේයර් එක තියෙනකොට ඔයගොල්ලෝ මතක තියාගන්න අර කේක් එකේ තියෙන ෆ්ලැට් වෙච්ච කොටස යට කොටස ඒක උඩට වෙන්න තියන්න. ඒතර අපේ කේක් එකේ උඩ කොටස හොඳට ලෙවල් වෙලා තියෙනවා. ඔන්න දැන් බලා ගන්න මම කරන හැටි. දැන් අපි බකට් එකේ හැඩය එන විදියට කේක් එකේ යට කොටස කපා ගමු. මේ කොටස් ටික කපනකොට හරි පරිස්සමෙන් කපා ගන්න ඕනේ. මොකද වැඩිපුර කැපුණොත් අපිට ටිකක් අමාරුයි ආයි ඒ හැඩය ගන්න. බියර් බොටල් එකේ අඩියේ සයිස් එකට ගැලපෙන්න කේක් ප්‍රමාණයක් දැන් කපලා අපි අයින් කරන්න ඕන. ඒත් බෝතලේ ඩිරෙක්ට්ලි කේක් එක උඩ තිබ්බොත් බෝතලේ බරට කේක් එක කැඩෙන්න පුළුවන්. ඉතින් මම ප්ලෑන් කළේ බෝතලේ බර දරා ගන්න පුළුවන් විදියට තව කාඩ්බෝඩ් එකක් උඩම තියෙන කේක් ලේයර් එකට යටින් තියන්නයි. ඒත් මම අද මේ වීඩියෝ කරන්න ප්ලෑන් කරපු නිසා ඒකේ එක්සයිට්මන්ට් එකට මට ඒක අමතක වුණා. ඉතින් මම හිමිහිට උඩම කේක් රවුම පරිස්සමට ගලවලා ඒ කාඩ්බෝඩ් රවුම උඩම තියෙන කේක් තාත්තුවට යටින් තිබ්බා. මෙන්න මේ විදිහට බෝතලේ අඩියේ සයිස් එකට ගැලපෙන ප්‍රමාණයට කේක් කොටසක් කපලා අයින් කරලා තුනි අයිසින් තට්ටුවක් ගෑවා. ඊට පස්සේ කේක් එක කෙලින්ම කළේ ෆ්‍රිජ් එකේ තියන එක. විනාඩි 15ක් 20ක් විතර මේ විදිහට ෆ්‍රිජ් එකේ තිබ්බහම ටිකක් ෆර්ම් වෙලා අතේ ඇලෙන්නේ නැති ගානට එනවා අයිසින් ටික. දැන් ආපහු ෆ්‍රිජ් එකෙන් එළියට අරගෙන නැවතත් හොඳින් අයිසින් තට්ටුවක් ගාලා ස්මූත් කරගන්නවා. දැන් අපි බලමු කොහොමද මේ කේක් එක බකට් එකක් විදිහට හදාගන්නේ කියලා. ඒ සඳහා අවශ්‍ය ෆොන්ඩන්ට් ලෑස් කරගන්නයි දැන් මම හදන්නේ. මුලින්ම මම කරන්නේ මේක සඳහා අවශ්‍ය මේ පාට හදාගන්න එක. ඉතින් දුඹුරු ජෙල් කලර්ස් තමයි මම මේකට පාවිච්චි කරන්නේ. ඉතින් දුඹුරු පාට චුට්ටක් දාලා මම හොඳට නීඩ් කරනවා මේක සොෆ්ට් වෙනකන්.
පස්සේ මම අවශ්‍ය දිග ප්‍රමාණය බලලා මම කරන්නේ මම කේක් එක ගෙනහල්ලා බලනවා කොච්චර උසක් මගේ මේ ලී පතුරු සඳහා අවශ්‍යද කියලා. ඒ ප්‍රමාණය මට ආවේ අඟල් 5ක්. දැන් මම මේ ප්‍රමාණය මැනලා අරගෙන මගේ ෆොන්ඩන්ට් තීරු ටික කපා ගන්නයි දැන් මම හදන්නේ. අවශ්‍ය සයිස් එකට මේ ලීයේ හැඩේ කොටස් ටික කපා ගත්තට පස්සේ අපි මේ ටික තියන්න ඕන ටිකක් වේලෙන්. මොකද අපිට එතකොට ලේසි කේක් එකට මේක අලව ගන්න. ඉතින් ටිකක් වේලාසන දවසක් විතර වේලාසනින් මේ ටික හදලා තියන්න පුළුවන් වුණා නම් මේ කොටස් ටික ලේසියෙන්ම කේක් එකට අලව ගන්න පුළුවන්. ඊට පස්සේ මම කරන්නේ මගේ ටූල් එකක් කරා මේ ටූල් එකට කියන්නේ ඩ්‍රෙස්ඩන් ටූල් කියලා. අර ලී වල තියෙන රේඛා ටික ලස්සනට මම ඒ ටූල් එක භාවිතා කරලා ඇඳගත්තා. ඒ ඔයගොල්ලන්ට පුළුවන් ටූත් පික් එකක් වගේ දෙයකින් උනා මේ රේඛා ටික ලස්සනට ෆොන්ඩන්ට් එක මත ඇඳ ගන්න. ඊට පස්සේ මම පාට කරන්නයි ලෑස්ති වෙන්නේ. මේ සඳහා මම දුඹුරු පාටයි කළු පාටයි මිශ්‍ර කර ගන්නවා. ටිකක් ලොකු පින්සලක් අරගෙන දැන් මම ඒ ටික පාට කර ගන්නවා. දැන් මම කොරෝනා ලෝගෝ එක අඳින්නයි යන්නේ. ඒ සඳහා මම ලෝගෝ print out එකක් ගත්තා. ඔයගොල්ලන්ට පුළුවන් ඕනනම් edible print එකකින් print එකක් අරගෙන ෆොන්ඩන්ට් එක උඩ අලවලා ලස්සනට රවුමට කපා ගන්න. ඒත් මම අඳින්න ආස නිසා මම හිතුවා මම paint brush එකකින් අඳිනවමයි කියලා. ඉතින් ඒ සඳහා අවශ්‍ය size එකට මම ෆොන්ඩන්ට් රවුමකුත් කපා ගත්තා. මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඒ රවුමේ edges හොඳට කපලා ස්මූත් කරගත්ත අර කෑලි පේන්නේ නැති වෙන විදිහට. දැන් මම කරන්නේ මගේ ඒ කපාගත්ත ඒ print out එක තියලා අකුරු වල තැන මාක් කරගත්තා ෆොන්ඩන්ට් එක උඩ. ඊට පස්සේ මම අවශ්‍ය පාට, ඒ කියන්නේ මේකේ නම් තියෙන තද නිල් පාට අරගෙන පින්සලකින් හීනි පින්සලකින් ඒ රූප ටික කොපි කළා. ඊට පස්සේ මම හදන්නේ කේක් බෝඩ් එක සරස ගන්න. ඉතින් මට මෙතනදී ඕන උනේ කේක් බෝඩ් එක අර පරණ සුදු වෙච්ච ලීයක හැඩයක් ගන්න. ඉතින් මම අලු පාට හදාගත්තා ඒ සඳහා. ඉතින් සුදු පාට ෆොන්ඩන්ට් එකකට කළු පාටින් බොහොම චුට්ටක් බින්දක් එකතු කරලා තමයි මේ අලු පාට හදාගත්තේ. දැන් මේ විදිහට මම බෝඩ් එක සරස ගන්නවා ඒ අලු පාට ෆොන්ඩන්ට් වලින්. ඊට පස්සේ මම කරන්නේ මේ විදිහට ස්මූත් කරගන්නවා. ඊට පස්සේ වැඩි කොටස් ටික කපා ගන්නවා. මේ විදිහට edges ටික sharp වෙන්න කපා ගන්නවා හොඳ පිහියකින්. දැන් රූල තියලා එක සමාන දුරවල් මේ විදිහට ලකුණු කරගන්නවා. ඊට පස්සේ ටූත් පික් එකක් අරගෙන අර ලී වල තියෙන රේඛා ගතිය ෆොන්ඩන්ට් එක උඩ ඇඳ ගන්නවා. ලී වලට ගහලා තියෙන අර ඇන ගතිය පෙන්වන්න රවුම් හැඩයක් තියෙන නොසල් එකක් පාවිච්චි කරලා රවුම් සලකුණු කරගන්නවා. දැන් අපි පාට කරන්නයි හදන්නේ. පින්සලක් ආධාරයෙන් අලු පාට ෆොන්ඩන්ට් එක උඩ මේ විදිහට කළු පාටින්
තැනින් තැන පාට කරගන්නවා. දැන් මම හදන්නේ කේක් එක උඩ කොටස දුඹුරු පාටින් ආවරණය කරගන්නයි. ඉතින් මේ සඳහා මේ දුඹුරු පාට ෆොන්ඩන්ට් එකක් මම කපලා අරගෙන මේ විදියට කේක් එක උඩට තියනවා. තියලා අපි අර බියර් බෝතලේ තියන්න ඕන තැන සිදුර හරිය හොඳට ස්මූත් කරලා ප්‍රෙස් කරලා ගන්නවා. දැන් මම කරන්නේ වැඩි පුර තියෙන ෆොන්ඩන්ට් කොටස් ටික කපලා අයින් කරලා ගන්න එක. දැන් අර අපි වේලාසන හදාගත්ත ලී හැඩති ෆොන්ඩන්ට් කොටස් ටික දැන් ටිකක් ෆර්ම් වෙලා තියෙන්නේ. ඉතින් මම කරන්නේ දැන් වතුර ටිකක් ආධාරයෙන් මේ ෆොන්ඩන්ට් කොටස් ටික කේක් එකට අලව ගන්න එක. මම ඒ සඳහා ස්ප්‍රේ බොටල් එකක් පාවිච්චි කරා. ඔයගොල්ලන්ට පුළුවන් ඕනනම් පින්සලක් ආධාරයෙන් වතුර ටිකක් කේක් එකේ ගන්න. දැන් පරණ ගතිය වැඩි කරන්න අර ලී කැඩිලා වගේ පේන්න මම ලී වල තියෙන උඩ කොටස් ටික පොඩ්ඩක් කැඩී ගිය විදිහට පොඩක් කපා ගන්නවා. දැන් මෙන්න මේ විදිහට අපි අලව ගන්නවා. දැන් මම තව ඩීටේල්ස් ටිකක් කරන්නයි යන්නේ. කළු පාට ෆොන්ඩන්ට් තීරුවකින් කෑලි කපාගෙන බියර් බකට් එක වටේට මේ විදියට අපි දැන් අලව ගමු. අලව ගන්න අපිට වතුර පාවිච්චි කරන්න පුළුවන්. ගොඩාක් වතුර ගන්න එපා. වතුර වැඩි වුණාමත් ඒක ලෙස්සලා යනවා. හිටින්නේ නැහැ හොඳට ඇලවිලා. වතුර බොහොම චුට්ටයි. ගන්න. දැන් ඒ කොටසට අර ඇන වල හැඩය පෙන්වන්න
කළු පාටින් රවුම් කපාගෙන මම අලව ගන්නවා. දැන් මම වේලාසන හදාගත්ත ලෝගෝ එකත් මෙන්න මේ විදිහට දැන් මම සීනි වලින් අයිස් කැට හදන්න යන්නේ. සීනි ගොඩාක් රත් කරන්න ඕන. ඉතින් මේක නිසා ගොඩාක් පරිස්සමෙන් තමයි මේ වැඩේ කරන්න ඕන. ඉතින් සීනි කෝන් සිරපුයි වතුරයි මේ විදිහට ලිපේ තියලා හොඳට නටනතුරු රත් කරනවා. සීනි රත් කරලා හાર્ඩ් බෝල් ස්ටේජ් එකට ආවට පස්සේ සිලිකෝන් වර්ගයේ අයිස් කියුබ් ට්‍රේ එකක් තියෙනවා නම් එකට දාගත්තාම ලේසියෙන් අපිට අයිස් කැට ටික හදා ගන්න පුළුවන්. නමුත් මට තිබිච්ච නැති නිසා මම කරේ මිනි කප්කේක් ට්‍රේ එකකට මේ මිශ්‍රණය දාගෙන පොඩක් කූල් වෙන්න තිබ්බා. අතට අල්ලන්න පුළුවන් තරමට කූල් වුණාට පස්සේ තමයි මම මේ බටර් නයිෆ් එක අරගෙන එකෙන් පොඩක් ෂේප් කරගෙන ඒ අවශ්‍ය හැඩය ලබා ගත්තේ. දැන් මම කරන්නේ කේක් එක ඇසෙම්බල් කරන එක. අපි හදාගත්ත අයිස් කියුබ් ටික තියලා බියර් බෝතලෙත් මැද්දෙන් තියලා දැන් මම කේක් එක අවසන් කරන්නයි යන්නේ. අපිට අයිස් කියුබ් වලට සීනි වලට අමතරව අපිට පුළුවන් ජෙලටින් වලිනුත් අයිස් කියුබ් හදාගන්න. ඒක ගොඩක් ලේසි. අවර්ණ ජෙලටින් තමයි මේකට පාවිච්චි කරන්න ඕනේ. සාමාන්‍ය විදිහටම අපි ජෙලි එකක් හදනවා වගේ ෆ්‍රිජ් එකේ තියලා හොඳට සෙට් වුණාට පස්සේ කෑලි කපාගෙන මේ විදිහට අයිස් කියුබ් විදිහට වගේ තියන්න පුළුවන් කේක් එක වටේ. ඊට අමතරව අයිසෝමෝල්ට් කියලා තව සීනි වර්ගයක් තියෙනවා. ඒක අරන් රත් කරලා දී වුණාට පස්සේ අයිස් කියුබ් එකේට දාලත් හොඳ ක්‍රිස්ටල් කලර් එකක් ක්‍රිස්ටල් ක්ලියර් කලර් එකක් වෙන එන අයිස් කියුබ් හදා ගන්න පුළුවන්. නමුත් මගේ ගාව ඒ දෙකම මම පාවිච්චි කරේ නෑ. මම කළේ අයිස් හැදුවේ මම සීනි වලින්. මෙන්න මේ විදිහට තමයි මගේ කේක් එක මම හදාගත්තේ. The bay while you're alone. This girl's a wonder. She loves me, yeah, she needs to know I love her. I wonder if we'll make it through this summer. Just wanna touch like back when we were younger. Yeah. Why don't you love me?